සින්දු තියෙන්නේ. සින්දු විරිඳු විදියට කිව්වහම කොහොමද කියලා මේ නිකන් පොඩි එක්ස්පෙරිමන්ට් වැඩක් කරලා බලන්න හදන්නේ. මේ කලබල වෙන්න එපා, මේ සීරියස් වැඩක් නෙවෙයි, නිකන් ආසල් එකට. ෆන් එකට කරන වැඩක් ඈ. සඳ පානක් සේ ඇවිදින් ගම්මානෙන් මේ නගරෙට ගංගාවක් තරමට සිසිලස පිදුවයි නුඹ මාහට. නිත් දහසක් පසු කරමින් මට හිමි දෙනුවණ දුටු විට හඳ පානක් වූයේ නුඹ නොවේදෝ මා සිත් නහසට. අනේ ඉතින් මේ හඳ පාන හොයාගෙන ආපු කුමාරිකාවට මොකද්ද වුනේ කියලා අපි බලමු. කිරි වෙහෙරට මල් නෙළුවට මගේ මතකය මට සුවඳයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුදු සරණයි. මල් අරගෙන ගිය ඔයාට සම්මා සම්බුදු සරණයි. ඉතින් මල් අරගෙන ආපු කුමාරිකාවට කුමාරයෙක් හම්බ වෙනවා. මේ කුමාරයා මේ කුමාරයාට මේක දරා ගන්න බැරි තැන කුමාරයා මෙන්න මෙහෙම කියනවා. මලකට මැස්සා මං රොන් බිබී තිස්සේම ඉදි මග හැරී ගියා වස්සානේ. කලකට ඉස්සරා දෙවඟන වෙස්වලා මල් ළඟට බැස්ස මේ යස්සනේ. මල් ළඟට බැස්ස මේ යස්සනේ. කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටින් සඳ මාලේ සිඳියන සන්තකේ සැලරි නිවන් දාකේ අනේ අනිච්චං සංසාරේ අනේ අනිච්චං සංසාරේ. ඉතින් මේක අහන් හිටපු කුමාරිකාව මෙන්න මෙහෙම කියනවා. මල කඩ කඩ පරේ අමේ මල කඩ නැති අලේ මගේ නුඹයි මගේ පරම නිදානේ. නෑනා නුඹ නෑනේ අනේ හෝරා කටු එමින් නෑනේ හුස්ම ගියත් සැපයි දවාලේ. හුස්ම ගියත් සැපයි දවාලේ. කුමාරයාත් නිකන් ඉන්නේ නෑ. කුමාරයාට මේක අහලා මහුතට මල පනිනවා. කුමාරයා මෙන්න මෙහෙම කියනවා. මැණිකේ මගේ හිතේ මුදුවේ නුරා හැඟුම් යාවි. ඇවිලේවි නෙරියේ උඹේ නගේ මගේ නෙත් එහා මෙහා යාවි. සිහි වේවි. මා සිත ළඟම දැවටෙන හුරු පෙමක පැටලෙන රුවනාරි මනහාරි සුකුමාලි නුඹ තමා රුවනාරි මනහාරි සුකුමාලි නුඹ තමා. කුමාරිකාවටත් අජටාගාස්මාකාත්ම විදියට මල පනිනවා. කුමාරිකාව මෙන්න මෙහෙම කියනවා. ඉතින් එපා මටම වංගු අතේ නුඹ මගේම හැංගු අලේ නුඹටම වලංගු මැණිකේ වෙන්න එපා තව සුනංගු. ගමේ කට කර කෙල්ල හිත වෙලා නුඹ රුවට බිල්ල නෙතින් ගෙන ගත්තම අල්ල මගේ හිත නෑ මටම බිල්ල නෙතින් එක ගත්තම අල්ල මගේ හිත නෑ මටම මෙල්ල නෙතින් එක ගත්තම අල්ල මගේ නෙත නෑ මටම බිල්ල. ඉතින් හිත මෙල්ල නැති අය මේක වැරදි විදියට තේරුම් ගන්න එපා. මල පන්න ගන්න එපා, තරහ ගන්න එපා, කුසල් අකුසල් ගැන හිතන්නේ. ජොලියට කරේ. ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. Thank you. Very nice. ඊට පස්සේ ෆෝන් එක ඔෆ් කරලා බුදිය ගන්න. බයි..